අද අපි මේ ඇවිල්ලා නුගේගොඩ නගරයට. නුගේගොඩ නගරය කියන්නේ ගොඩක් දෙනෙක්ට හුරු පුරුදු තැනක්. ඉතින් අද අපි මේ වීඩියෝ තුලින් කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ අපිට එදිනදා ජීවිතයේදී ගොඩක් අවශ්‍ය වෙන භාණ්ඩයක් ගැනයි. ඒ තමයි වොලට් එක. ඉතින් වොලට් එකක් ගන්න යද්දී ගොඩක් අය යන්නේ ලොකු ලොකු කඩවල් වලටයි. හැබැයි අද මම යන්න හදන්නේ නුගේගොඩ පේමන්ට් එකේ තියෙන කඩේකටයි. ඉතින් අපි ගිහිල්ලා බලමු ඒ පේමන්ට් එකේ කොහොමද මිල ගණන් කියලා. Yeah.
ඉන්දියාවට වැඩි හරියක්ම චීනෙන් තමයි ගෙන්නන්නේ. මොකද ඉන්දියාවේ ගොඩක් කොල්ටි මදි නිසා ඉන්දියාවේ තමයි ඔක්කොම තමයි ෂොක්කොල තියෙන්නේ. රතුපාට බටන් එක බලලා අපිට subscribe කරන්න.